Hello, කොහොමද? මේ වීඩියෝ සීරීස් එකෙන් කතා කරන්නේ ESP32 ගැන. ESP32 කියන්නේ Arduino වගේම development board එකක්. විශේෂම දේ තමයි මේකේ built-in Wi-Fi සහ Bluetooth තියෙනවා. ඒ නිසා IoT එක්ක වැඩ කරද්දී මේක ලේසියෙන්ම යොදා ගන්න පුළුවන්. Arduino එකත් එක්ක compare කරලා බැලුවොත් මේ board එක හරියටම Arduino එකෙන් බාගයක්. ඒත් Arduino එකේ නැති features ගොඩක් මේ ESP32 development board එකේ තියෙනවා. අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු ඒ ගැන හරියට. ESP32 හදන්නේ මෙන්න මේ Espresso කියන කම්පැනි. මෙතන ප්‍රොඩක්ට් වලට આવොත් එතනින් බලා ගන්න පුළුවන් ESP32 සහ ESP8266 කියලා version දෙකක් තියෙනවා. මෙතනින් අපි කතා කරන්නේ මෙන්න මේ ESP32 කියන එක ගැන. ඒ වගේම මෙතන තියෙනවා SoC modules සහ dev kits කියලා. SoC එකක් කියන්නේ System on Chip. ඒ කියන්නේ microcontroller එක තියෙන ALU එක, CPU එක වගේ දේවල් වලට අමතරව Bluetooth, Wi-Fi වගේ දේවල් ඇඩ් කරලා හදපු chip එකක්. මේ SoC එකක්, antenna එකක්, flash memory සහ අනිත් component දාලා හදපු module එකක් තමයි මේ තියෙන්නේ. SoC එක අපිට අපේ project වලට නිකම්ම use කරන්න බැරි වුණාට මේ module එක අපේ සාමාන්‍ය ප්‍රොජෙක්ට් එකකට යූස් කරන්න පුළුවන්. මේ තියෙන්නේ ESP32 මොඩියුල් එක භාවිතා කරලා හදපු ඩෙවලොප්මන්ට් බෝඩ් එක. ඩෙවලොප්මන්ට් බෝඩ් එක කියන්නේ push button, USB port, pin headers, voltage regulators වගේ දාලා හදපු බෝඩ් එකක්. මේක සාමාන්‍ය කෙනෙකුට ලේසියෙන්ම බ්‍රෙඩ් බෝඩ් එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේ ESP32 මොඩියුල් එක භාවිතා කරලා හදපු ඩෙවලොප්මන්ට් බෝඩ් කීපයක්. මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරන්නේ හැමෝටම ලේසියෙන් හොයාගන්න පුළුවන් මෙන්න මේ Node MCU ESP32 කියන ඩෙවලොප්මන්ට් බෝඩ් එක ගැන. මේ ගැන පොඩ්ඩක් බලුවොත් මේකේ Wi-Fi 2.4 GHz තියෙනවා, Bluetooth 4.2 සහ Bluetooth low energy කියන version දෙකම තියෙනවා. ස්පීඩ් එක මෙගාහර්ට්ස් 240ක් දක්වා වැඩ කරනවා. ඒ වගේම මේ බෝඩ් එකේ කෝස් දෙකක් තියෙනවා. ඒ නිසා හොඳ ප්‍රොසෙසින් පවර් එකක් තියෙනවා. අපිට සාමාන්‍ය ඉමේජ් ප්‍රොසෙසින් උනත් මේකෙදී කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම GPIO pins 34ක් තියෙනවා. මේ pins ඔක්කොම වගේ PWM support කරනවා. ඒ නිසා program එකක් වගේ හදන්න අපිට server extension එකක් නැතුවම servo motors සෑහෙන ප්‍රමාණයක් drive කරගන්න පුළුවන්. ඒ වගේම analog pins 18ක් තියෙනවා. Arduino එකක් වගේ ගත්තොත් analog pins 6ක් වගේ තමයි තියෙන්නේ. RAM එක 512 KB විදිහට තියෙනවා. ඒ වගේම මේ ESP32 කියන module එකේ 4MB SPI flash එකක් තියෙනවා. I2C SPI තියෙනවා. ඒ වගේම මේකේ UART 3ක් තියෙනවා. capacitor touch pins තියෙනවා. අනිත් විශේෂම දේ තමයි මේක වැඩ කරන්නේ 3.3 volt වලින්. ඒ කියන්නේ මේකේ logic level voltage එක 3.3. අපි මේකට digital input එකක් දුන්නත් analog input එකක් දුන්නත් ඒකේ maximum voltage එක 3.3 වෙනවා. මේ Node MCU ESP32 board එකක් ලංකාව ඇතුළේදී රුපියල් 1650ක වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. Arduino එකක් ගන්න එක වෙනුවට මම රෙකමන්ඩ් කරන්නේ මේ Node MCU ESP32 එකක් ගන්න එක හැම අතින්ම වාසිදායකයි. මේක ප්‍රෝග්‍රෑම් කරන්න Express ලා දීලා තියෙන්නේ ESP IDE කියන එක. ඒ වගේම මේක MicroPython, Arduino වලිනුත් ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරන්නේ Arduino එක්ක කොහොමද Node MCU වැඩ කරන්නේ කියලා. මේ බෝඩ් එක කොහොමද කම්පියුටර් එකත් එක්ක සම්බන්ධ කරගන්නේ, කොහොමද Arduino එකත් එක්ක වැඩ කරන්නේ කියලා අපි ඊළඟ වීඩියෝස් වලදී කතා කරනවා. ESP ගැන A to Z ඉගෙන ගන්න කැමති නම් දැන්ම subscribe කරලා තියාගන්න.